හැමෝම ඔයාලා එකතු වෙලා ඉන්න මගේ අලුත්ම චැනල් එකකින් දෙවෙනි වීඩියෝ එකට. අද අපි කරන්න යන්නේ කොහොමද ඉමේජ් එකක් ජෙනරේට් කරගන්න ChatGPT එකෙන්. එහෙනම් වැඩි කතා වුණා කියමු වීඩියෝ එකට. යන්න ඕන. ඔයාලා දන්නවා ඉතින් ChatGPT කියන්නේ කොහොමද කියලා. ඊට පස්සේ මම මෙතනින් මං හදාගත්තු ටෙක්ස්ට් එකක් දෙනවා. නැත්නම් ඔයාලට මෙතනින් කැමති ටෙක්ස්ට් එකක් දෙන්න පුළුවන්. මම මෙහෙම දෙනවා. ඊට පස්සේ මම මේක මෙහෙම යවනවා. Song. Paste කරලා චුටි වැරැද්දක් වුණා මගේ අතින්. හරි. මෙහෙම getting started වෙනවා. ඔයාලට මේ වගේ ටෙක්ස්ට් එකක් හදාගන්න වෙනවා ඉස්සෙල්ලා Word එකට හරි Notepad එකට ගිහිල්ලා හරි. ඊට පස්සේ මේක ප්‍රොසෙසිං ඉමේජ් දෙනවා. මම මේකට විනාඩි 10ක් විතර ගියා මං ඉස්සෙල්ලා හදද්දී. ඒ හින්දා මම මේ ටික ස්කිප් කරනවා. හෙලෝ ඔයාලා ඉතින් දැන් අපේ ඉමේජ් එක ජෙනරේට් වෙලා තියෙනවා. මේ තියෙන ඉමේජ් එක. ඔයාලට පුළුවන් මේ වගේ ඉමේජ් එකක් ජෙනරේට් කරගන්න. මේකම ඕනෙත් නෑ, ඔයාලට පුළුවන් වෙන එකක් ජෙනරේට් කරගන්න. ඔයාලට හැබැයි ඒ වගේ ටෙක්ස්ට් එකක් හදාගන්න වෙනවා. මං මේ හදපු එකේ ටෙක්ස්ට් එක පහළෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඔයාලට පුළුවන් මේක මේ වගේ එකක් සිංහලෙන් ලියලා ට්‍රාන්ස්ලේට් කරලා ඉංග්‍රීසි එකට මේ chat GPT එකට දෙන්න, නැත්නම් සිංහලෙන්ම දාන්නත් පුළුවන්. හැබැයි මං හිතනවා ඉංග්‍රීසි එකෙන් හොඳයි කියලා. එහෙනම් අපි ඩවුන්ලෝඩ් කරගමු මේක. අන්න ඩවුන්ලෝඩ් වුණා. දැන් මේ තියෙන්නේ ඩවුන්ලෝඩ් වුණ මේක. එහෙනම් යාළුවනේ අද වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා තියාගන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.